අම්මට උඩු චමෝ. දැන් යුද්ධ තත්ත්වය භයානකයි බං. අපිට කොයි වෙලාවෙ ගහයිද දන්නේ නෑ. යුද්ධ නම් මොනවාද බං? මිසයිල තියෙන මිසයිල. යකෝ මං ඉස්සර කඩේ ගියත් මිසයිල් වල. ඈ? ඔය ඩොනල්ඩ් ට්‍රම්ප් ඉන්නේ ඩොනල්ඩ් ට්‍රම්ප් ඇමරිකාවේ. යකෝ ඉස්සර අපේ ගෙදර ඇවිල්ලා පොල් සම්බෝලත් එක්ක බත් කනවා බං. ඔව්. සම්බෝලත් එක්ක බත් කන පොර ආසයි. එකපාර මං ඕකට සැරට සම්බෝලයක් හදලා දීලා ගේ වටේ දිව්වා ගියාම. ඔව්. අඩෝ මේ කොළඹට මිසයිලයක් ගහලා බං. මොකද කොළඹෙම ඉවරයි බං. ඈ? මගේ බඩේ කැක්කුමක් තියෙනවා උදේ ඉඳන්. මං ගිහින් එන්නම් පොඩ්ඩක් ගිහින් බලපන්. පොඩ්ඩක් ගහලා ඕනේ නේ හරි. මට හිතෙනවා නැත්තම් මං එනවා යන්න. ඔබ පොඩ්ඩක් ගිහින් බලන්කෝ. මං යනවා. මලේ මටත් හිතයි කරන්න ආදරේ තනිකමේ පාළුවේ උන්නා ඇතිලු පාළුවේ නෙලා ගන්නෙ මමයි නුඹ මලේ තනිකමේ පාළුවේ.